ඉතින් මේ තියෙන මිස්ට්‍රි බොක්ස් එක. එතකොට මේ ඉන්නේ මගේ යාළුවෝ තුන් දෙනෙක්. ඉතින් ගයිස් අද කරන්න යන්නේ කෙලින්ම සුපිරිම චූටි චැලෙන්ජ් වීඩියෝ එකක් තමයි. ඉතින් ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉන්න. ඉතින් අද කරන්න යන්නේ කෙලින්ම බෝතල් වලින් කරන චැලෙන්ජ් වීඩියෝ එකක් තමයි. ඉතින් බලන් ඉන්න කට්ටියම. ගයිස් වීඩියෝ එක කරනකම් බලන්න ඔයාලා හිතන්න දේවල් වීඩියෝ එකේ තියෙනවා. ගයිස් කොල්ලෝ මේ කෙලින් මොනවාද මේ ගිල් ගණන් කරනවා දඩ බඩ ගාලා දැන් චැලෙන්ජ් එක පටන් ගන්න යන්නේ. අපේ මිස්ට්‍රි බොක්ස් එකක් තියෙනවා. කලින් වීඩියෝ වගේ නෙමෙයි මේ පාර තියෙනවා. ඉතින් එච්චර ගණන් ගන්න එපා මේ හරිද? මේ පේනවා මේ කාමර. මේ ඉන්නේ ශශින්දු. චාමර. මේ ඉන්නේ අපේ චාමරයා. මේ ඉන්නේ දේජන්. කලින් වීඩියෝ නම් දැකලත් ඇති. ගයිස් දැන් මෙතන මේ කට්ටිය අපි ජිල් මේ 20 ගානේ බෙදලා දීලා තියෙනවා. ඒ කියන්නේ ජිල් 60ක් තියෙනවා. ඉතින් මේ කට්ටියට කැමති බෝතලයක් මෙතෙන් තෝරගෙන දාන්න පුළුවන් එක ගානේ. ඉතින් පැය භාගය ඇතුළත මේ කට්ටිය දැම්මොත් ඉතින් ඒ කට්ටියට එයාට හම්බ වෙනවා මෙන්න මේ මිස්ට්‍රි බොක්ස් එක. ඉතින් එහෙම බැරි වුණොත් අපේ සෙකන්ඩ් චැනල් එකට යන්න වෙනවා. එහෙනම් කට්ටිය රෙඩි? ගයිස් කොල්ලෝ දානවා මේ ජිල් දානවා මේ මිස්ට්‍රි බොක්ස් එක ගන්න. අර අපි අර ඒත් කැමරා ඔන් කරලා තියෙන්නේ. කාටවත් හොර කරන්න බෑ. ඒක කරලා තියෙන්නේ. ගයිස් වල හොඳටම දකින්න ඇති. හැබැයි එයා ජිල් බෝලේ ඇතුළට දැම්මා. නෑ ළඟට ගෙනත් දෙන්න. ආයෙ දාන්න එකයි දාන්නේ. අඩෝ. අඩෝ ගයිස්. ඉතින් අර කැමරාවේ මං පෙන්නන්නම් මේ වැටුණා. මං ඒක හරියට වීඩියෝ කරන්න නැතුව ඉතින් මූ දැම්ම මේ ඇසියාරෝ කියන්නේ මේ කළු දිල හරියට වැටුණා. ඒ වැටුණා නේ. වැටුණා. අර මූ කියන වැටුණා කියලා. ඉතින් ගයිස් මෙයා තමයි දිනුම්. නෑ මිස්ට්‍රි බොක්ස් එක දැන් මෙයාට දෙන්න ඕනේ නෑ. එහෙනම් දෙමු ටක් ගාලා. ගයිස් ඉතින් මේ පැය භාගයක් කියන ඉතින් මූ දැම්මා විනාඩි 5කින් වගේ දැම්මේ. ඉතින් පොඩි කාලයක් හරි දැම්මා. ඉතින් දැන් මෙයා මිස්ට්‍රි බොක්ස් එක දෙනවා. ඉතින් අර ජයග්‍රාහකයා එහෙනම් දෙමු මිස්ට්‍රි බොක්ස් එක. එහෙනම් ආයෙ ගයිස් එහෙනම් මේක කඩලා පෙන්නන්න දැන් නෑ. බලන්න. ගයිස් කොල්ලට එන සතුටුයි. මේ දවස්වල ජිල් පිස්සුවෙන් ඉන්නේ. ඉතින් මං ඉතින් හිතුවා ජිල් බෝලම 20ම දෙන්න ඕන කියලා. දැන් මොනවා හිතෙන්නේ? සතුටුයි. ඔයාලා මොනවා හිතෙන්නේ? කලින් ඊට දිනලා තියෙනවනේ. චාමර? කලින් ඊට දිනලා තියෙනවද? දිනලා තියෙනවා? හොඳයි. ඉතින් අද වීඩියෝ එක ඔන්න ඔහොම තමයි ඉවර වුණේ. ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න.